අම්මට සිරි කට්ටිය ඔක්කොම අල්ල ඇවිල්ලා. අම්මට අගුරු කොල්ලෝ ටික ඇවිල්ලා අඩෝ. ඉතින් කොයි වෙලාවෙත් කන බනේ. එහෙම තමයි බල්ලෝ. කට්ටිය ලස්සන ඇඳන් ඇවිල්ලා මනුස්ස පාට ඉන්නවා කට්ටිය. මේ දැන් ඔය වැඩක් තියෙනවා. මේ මටවත් දෙන්න එන්න එපා. මට චෙක් වගයක් ලියන්න දෙනවා, පේමන්ට් ටිකක් කරන්න තියෙනවා. මේ අසරණට වැඩක් කරගන්න දීපන් බං ඌ පේමන්ට් එක තමයි වැඩ කරන්නේ. අම්මට අද අවුරුදු නේ. අයියෝ මොන මගුලක්ද මන්ද බං. චෙකුත් ලියලා ඉවරයි, ගනුදෙනු කරලත් ඉවරයි. වා මටමයි බං මේ වෙන්නේ. උඹලා ඔක්කොම මගෙන් වැඩ පටන් ගන්න. එතකොට අපි ඔක්කොම කට්ටිය කලින් ඉවර කරා නේද? ඇයි මේ කලබලේ? පොළොවත් පෙරලෙනවා වගේ. ආ මොකද්ද ප්‍රශ්නේ? ආ කියන්නකෝ. නෑ කලබලයක් නෑ. මුන් ඔක්කොම අවුරුද්දට කලින් වැඩ අල්ලලා තියෙන්නේ. චාරිත්‍රයම ඔක්කොම අල්ලලා තියෙන්නේ අද. ඔව් මම ගනුදෙනු කරා. එයා වැඩ අල්ලලා. ඔක්කොම මගෙන් තමයි වැඩ ඇල්ලුවේ අන්තිමට. ඔව්. අයියෝ තවම අවුරුදු ලැබිලත් නැහැ. අවුරුදු දැන් වෙලා තියෙනවා. අයියෝ මගුලක්ද බං අපි මේ කරන්නේ දැන් එතකොට? A few moments later. සුබ අලුත් අවුරුද්දක් වේවා. පාක් පිස්සු වලින් තවත් පිස්සු වැඩක් බලාපොරොත්තු වන්න. මං ගේ ගෙඩියක් ගන්න හිතෙනවා.